අයිබෝවන් Newsfirst රාත්‍රියේ 7 ප්‍රධාන ප්‍රතිප්‍රකාශය සමගින් මම වසන්ත මාසිංහගේ මම චතුරි උදේශිකා පෙරේරා මුලින්ම අවධානය සිරස්තල වෙත මේ රැලි ගැන ප්‍රතිචාර මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් ඇතිවි තිබෙන මේ ජන බලවේගයේ සුවිශේෂ බලය ජන මතය ප්‍රදර්ශනය කිරීමක් රටේ මහින්ද රාජපක්ෂ මහත්තයා ඉතින් ඕ වගේ රැලි කීයක් තිබ්බද ඉතින් ඡන්ද පරාදයිනේ රක්ෂිත බන්ධනාගාරයට අයලියන සුනකින්ගෙන් ගම්පොළ ජනතාවට පීඩා ජාතික වෙසක් උත්සවයේ වෙනුවෙන් මහනුවර නගරයේ බෞද්ධාගමික ස්ථාන පිරිසිදු කිරීමේ වැඩසටහන අද ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා පරිසරය පූජනීයයි ලෙස නම් කර ඇති මෙම වැඩසටහන ආරම්භ වුණේ මහනුවර ඓතිහාසික දළදා මාලිගාව අභියසින් මෙවර ජාත්‍යන්තර වෙසක් උත්සවයේ සමාප්ති උත්සවය ශ්‍රී දළදා මාලිගා පරිසරයේ පැවැත්වීමට සැලසුම් කර තිබෙනවා. අනතුරුව ඊයේ මේරළිය පැවැත්වුණු මහනුවර ගැටබේ ක්‍රීඩාංගණයට පැමිණි ජනාධිපතිතුමා මැති ඇමතිවරුන් සමග ක්‍රීඩාංගණය පවිත්‍ර කිරීමේ කටයුතු වලට එක් වූ අයුරුයි මේ. පෞද්ගලික වෛද්‍ය විද්‍යාලවල තේරහිව ලබන සිකුරාදා යලිත් එක් දින වර්ජනයක නිරත වීමට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ඇතුළු වෘත්තීය සමිති කිහිපයක් සූදානම් වනවා. අපි බොහොම නිර්භයව කියන්න කැමති ඔය ඇමතිවරුන්ගේ වියරු හැසිරීම් වලට අපි කොහෙත්ම බය නැහැ. මැයි 5 වෙනිදා අපි වෘත්තීය සමිති 21ක් මේ වෙන විට ස්ථිරවම වර්ජනය යෙදෙනවා කියලා අපිට දැනුම් දීලා තියෙනවා. විවිධාකාරයෙන් සහාය පළ කරන සංගම් 100කට අධික සංඛ්‍යාවක් තියෙනට නිසි ප්‍රතිචාර දැක්වුවේ නැත්නම් අකණ්ඩ වර්ජනයක් පිළිබඳ තීන්දුව తీරන අපි 9 වෙනිදාගෙන් පස්සේ ගණ්ඩ තීරණය කරලා තියෙනවා. මෙම වර්ජනයට සහය දෙන තවත් වෘත්තීය සමිති කිහිපයක් අද ඒකාබද්ධ මාධ්‍ය හමුවක් ඇඳවමින් අදහස් පළ කළා. 5 වෙනිදා වෘත්තීය ක්‍රියාමාර්ගයටත් ආණ්ඩුව නිහඬ බව නම් අනුගමනය කරන්නේ. අපි ලෑසි ඊටත් එහාට ගිහිල්ලා ගනු ලබන ඕනෑම වෘත්තීය ක්‍රියාමාර්ගය සමග සම්බන්ධ වෙමින් සයිටම් පරාජය කරන සටන තවදුරටත් ශක්තිමත් කරන්න. අපි හිතනවා මේක පරාජය කිරීම කියන්නේ සමස්ත අධ්‍යාපන පෞද්ගලිකරණ සැලසුම් පරාජය කිරීමක් ඇටියට. සයිටම් අහෝසි කිරීම පමණක් නෙවෙයි විශ්‍රාමයට අහෝසි කිරීමටත් එරෙහි අරගලයක් මේක. ලංකාවේ තියෙන ප්‍රධානම ගුරු විදුහල්පති වෘත්ති සමය සියල්ලම රජයේ වෛද්‍ය නිලධාරී සංගමයට මේගෙන යන අරගලයට සහයෝගය පළ කරන්න තීරණය කළා ඉවරයි. අධිකරණ තීන්දුවක් ලබා දීලා තියෙනවලු. අධිකරණ තීන්දුවක් දෙන ඒසම මුකුත් කරන්න බැලු. නීතිය ගොල්ලන්ගේ යුද්ධය රටේ වැඩ කරන ජනතාවගේ. අන්නේ නිසා යුද්ධය වෙනුවෙන් අපි අනිවාර්යයෙන්ම සමස්ත වැඩ කරන ජනතාවත් එක්ක ලංගම සේවකය මේ සයිටම් එක වහන්න අපි කටයුතු කරනවා. විපක්ෂය කියනවා අපි වෙසක් පෝයට පස්සේ ස්ට්‍රයික් රැල්ලක් ගේනවලු. අනිත් පැත්තෙන් දොස්තර සංගමේ නායකයෙක් කියනවා අපි වෙසක් පෝයට පස්සේ වැඩ වර්ධනය කරනවලු. මේ දෙක එකට යන හැටි පේනවනේ. අපි මාස 3න් අපි බලයට එනවා. මං අහුව ඌ කවුද බලයට එන්නේ? ඔය දොස්තර සංගමේ සභාපතියා බලයට ගේන්න දන්න එකෙක් ඉන්නවයි ලංකාවේ මෙහෙම එකෙක් ඉන්නවයි කියලාවත්? ඔය ගම්වල ඉන්න මිනිස්සු නෑ. මේ කවුද මේ බලයට ගේනවයි එනවයි කියන්නේ? එයා නෙවෙයි. එයාගේ ලොක්ක මහින්ද රාජපක්ෂ. එයා ගිය සැරේ හිටියේ මෛත්‍රීපාල සිරිසේනට මේ ආණ්ඩුව කරන්න බෑ. ඒ නිසා මහින්ද රාජපක්ෂර දෙන්නේ කියලා ප්‍රසිද්ධිය කියාගෙන එයා දෙනවා ඒ මහින්ද වෙනුවෙන්. අපිත් ලෑස්තියි. අපිත් එයා ගානේ වට අපි මෙච්චර කල් බලාගෙන හිටිය සාධාරණව අපි වෛද්‍යවරුන්ට කියනවා වෘත්ති සමිති ව්‍යාපාරයට කියනවා සමුන්නාසරක ඉල්ලීම් වලට එන්න මේ වගේ මේ පාදඩය ආපහු මේ ආණ්ඩුවට ගේන්න. ඒකාබද්ධ විපක්ෂය අද කැඳවා තිබූ මාධ්‍ය හමුවකදී පොදුජන පෙරමුණ ඊයේ පැවැත් වූ මැයිදින රැලිය පිළිබඳව අදහස් පළ කළා.
මහජන විරෝධය වර්තමාන ආණ්ඩුවේ අසාර්ථකත්වය ජනතා විරෝධී ප්‍රජාතන්ත්‍ර විරෝධී මහජනයාට එළව එළව පෙළන ජීවන තත්ත්වේ වැඩ කරන ජනතාවට පෙළන ජීවන තත්ත්වේ තරුණයන්ට විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට ගම්බද ජනතාවට ගොවිනට පෙළන ජීවන තත්ත්වේ නිසා දැන් ඇති ආණ්ඩුවට ගෙදර යන්න කියන්නේ පැමිණුණු ලක්ෂ සංඛ්‍යාත මෛදිනේ බවට පැත්වීමෙන් ඒකාබද්ධ විපක්ෂයේ මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් ඇති වී තිබෙන මේ ජන බලවේගයේ සුවිශේෂ බලය ජන මතය ප්‍රදර්ශනය කිරීමක් රටේ මේ බටහිර තානාපති කාර්යාලවලට සහ කොළඹ නාගරික ප්‍රභුපන්තියට ජනවාරි 8 වෙනිදා වෙනස වෙනුවෙන් නායකත්වය දීපු මේ මහින්ද සාධකයේ පිළිබඳ නිවැරදි තක්සේරුවක් තිබුණේ නැහැ ආණ්ඩුව ගාලුමෝදර පිටිය ලබා දීමෙන් ජාත්‍යන්තර ප්‍රජාවටත් බටහිර තානාපති කාර්යාලවලටත් නාගරික ප්‍රභු පන්තියටත් ඒ පිළිබඳ හොඳ කියවීමක් කරගන්නට අවස්ථාවක් ලබා දුන්නා සිරිකොත මූලස්ථානයේ අලියට වෙඩි තියලා ඒ පොලිස් නිලධාරීන් විරුද්ධව පරීක්ෂණ තමනාසලා කරා ඒ පොලිස්පත්තුමා හැබැයි ඒක පිටිපස්සේ තියෙන දේශපාලන පරිපාලනය ගන්න තියෙන විරෝධය මේ ජනතා විරෝධය ඒ විරෝධයයි මුවහත් තුනේ කුළු ගැන්නුනේ ගාලුමෝදර පිටියේදී මේ රැලි සම්බන්ධයෙන් අද පැවති මාධ්‍ය හමුවකදී අදහස් පළ කළ අමාත්‍ය පාටලි චම්පිකරණවක මහතා මහින්ද රාජපක්ෂ මහත්තයා ඉතින් ඌ වගේ රැලි කීයක් තිබ්බද ඉතින් ඡන්දේ පරාදයිනේ ඒ අපි බලමුකෝ ඊළඟ ඡන්දෙදි මොකද වෙන්නේ කියලා බැසිල් මහත්තයාගේ කාලේ එතුමාලා සංශෝධනයක් ගෙනාවා පළාත් පාලන ඡන්ද විමසීමට ඉතින් ඒකේ මැතිවරණ කොමසාරිස් කියලා තියෙනවා තව අවශ්‍යයි 55ක් සංශෝධන කියලා ඉතින් ඒ වගේම මේ බෙදපු කොට්ටාස ක්‍රමයට පක්ෂ විරුද්ධයි එහෙම රජයේ ගැටලුවක් නැහැ දැන් ඒක කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළා ඒක දාලා තියෙනවා මේ පාර්ලිමේන්තු සැසියාම ජනාධිපතිතුමා කිව්වා මේ පක්ෂ නායකව කැමති දවසක ඡන්ද පවත්වන්න කියලා කොහොමත් මේ සැප්තැම්බර් මාසේ පළාත් සභා ඡන්ද ආරම්භ වෙනවා කොළඹ මැයි රැලි වලට සහභාගී වූ පුද්ගලයන් 3 දෙනෙකු මිය ගොස් තවත් අයෙකු තුවාල ලබා තිබෙනවා ඉන් දෙදෙනෙකු මිය ගියේ ඊයේ ගාලුමෝදර පිටියේ පැවති ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මැයි රැලියට සහභාගී වෙමින් සිටියති असु हेवरते विक्टर सिल्वा महता ये आलुम गालुमोदर बला पेमनिये वत्तेगम सिटाई वत्तेगम अमुनुगम गुन्नेपान प्रदेशे पदिंच करवेक वो ओहु मीट पेरद बोहु अवस्थावल मै रैली वलट सहभागी वे तिबेनवा मैं सिदु ने फलवेनी हरस्वीदी पिटकोटुवे मात्तेक पेमनी खंडायम सियल्लम बहला ए हरहा කොටුව දුම්රිය පොලට ගමන් කරන්න යනකොට ඔහු අපෝටක් තියාගෙන හාන්සුණා ඒ මිනිත්තු කීපය තුල ඔමන් හිතන ජීවිතංශ ජාතික රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය අනිල් ජයසිංහ මහතා පැවසුවේ මෙම පුත්කලයා රෝහලට ගෙන එන විටත් මියගොස් සිටි බවයි අපි කොච්චර එපා කිව්වත් එයා කොහෙද රැලියක් තියෙන්නේ ඒ හැමතැනටම යනවා එක සැරේකුත් පා ගමනක් තිබිලා ගිහින් චන්ද්‍රපාල මහතා අංක 70 එල් වතුරපාර දැල නිවිතකල ලිපිනේ පදිංචිව සිටියා මේ අතර ගාලුමෝදර පිටියේ පැවති මෛතන රැලියට සහභාගී වීමට පැමිණි වාරිය පොල පදිංචි පුද්ගලයෙකු තුවාල ලබා තිබෙනවා ඒ කොළඹ ඔල්කට් මාවතේදී බස් රථයෙන් ඇද වැටීමෙන් මේ අතර කොළඹ කැම්බල් පිටියේ පැවති මෛතන රැලියට සහභාගී වී ආපසු යමින් සිටි අයෙකු බස් රථයෙන් ඇද වැටී තුවාල ලබා මිය ගියා මෙලෙස මිය ගොස් ඇත්තේ 44 හැවිරිදී සීකිරිය ප්‍රදේශයේ පදිංචි කරුවෙක් කොළඹ පැවති එක්සත් ජාතික පක්ෂ මැයි රැලියට සහභාගී වී සීගිරිය බලා යමින් සිටියේදී මෙම අනතුර සිදුව තිබෙනවා පොලිසිය පැවසුවේ බස් රථයේ මගින් පිරිසක් පිදුරු අංගල මන්සන්දියේ බැස්වීමෙන් අනතුරුව රථය ආපසු යාමට හරවන අවස්ථාවේ පා පෝරුවේ සිටි මෙම පුත්කලයා බිම ඇද වැටි රෝදයට යටවීමෙන් මරණයට පත්ව ඇති බවයි සිරිකොත එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේ ඇති පක්ෂයේ ලාංඡනය වන අලියා සලකුණට වෙඩි තිබූ බව කියන සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් පොලිස් කොස්තාපල්වරයා අද ගංගොඩවිල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසුව ලබන 15 වැනිදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කර තිබෙනවා
මෙලෙස අත්අඩංගුවටගෙන ඇත මිරිහන පොලිසියට අනුයුක්තව සේවය කළ 47 පොලිස් කොස්තාපල්වරයෙක්. ඊයේ මෙම නිලධාරියා ගිනි අවියක් සහිතව ආරක්ෂක රාජකාරිය යොදවා සිටි අතරවාරයේ පසු 5:30ට පමණ මෙම වෙඩි තැබීම සිදු කර තිබෙනවා. පොලිස් මූලස්ථානයේ පැවසුවේ මෙම නිලධාරියා විසින් වෙඩි තැබීම සිදු කරන ලද්දේ චේතනාන්විතවද නොමැතිනම් අපරීක්ෂාකාරී ලෙස රාජකාරී ගිනි අවිය භාවිත කිරීමෙන්ද යන්න විමර්ශනය කරන බවයි. මොහු මානසික වෛද්‍යවරයෙකු හමුවට ඉදිරිපත් කර වාර්තාවක් ලබා ගැනීමටද පොලිසිය සූදානම් වනවා. ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුරකුමාර දිසානායක මහතා ඊයේ මැයි දින රැලියේදී පළ කළ අදහස් මේ. කෙලින්ම මහ බැංකුවෙන් ගන්නේ නැතුව ත්‍රිවිධ වෙළඳපොලෙන් සේවකර සාධක අරමුදල සල්ලි යොදවලා බැඳුම් කර ගැනීම නිසා මාස 21 සිද්ධ වෙච්ච පාඩුව 10,15,000යි. ඒ මාස 21 පර්පචුවල් සමාගමේ අර්ජුන මහේන්ද්‍රගේ ලාභය 10,15,000යි. ඒ මරු වැඩ. රණේ වික්‍රමසිංහ මහත්තයෝ, ඔයගොල්ලෝ කවුරු වෙනුවෙන්ද ඔයගොල්ලන්ගේ පාලනය? වැඩ කරන පෞද්ගලික අංශේ රාජ්‍යංශ වැඩ කරන ජනතාව වෙනුවෙන්ද පාලනය නැහැ. මේ පාලනය පර්පචුවල් සමාගම අර්ජුන මහේන්ද්‍රලා වෙනුවෙන් තමයි මේ පාලනය ගොඩනගලා තියෙන්නේ. අර්ජුන ඇලෝසියස්ලාගේ පාලනය. මේක ජනතාවගේ පාලනයක් නෙවෙයි මතක තබාගන්න. අපි සහතික කරනවා. රවි කරුණානායක, රනිල් වික්‍රමසිංහ, ඔයගොල්ලෝ සේවක අරසාධක රංගුදලේ වැඩ කරන ජනතාවගේ සල්ලි වලට බතු ගහන්න ලෑස්ති වුණොත් ඒ පරාජයට පත් කරන්න අන්තර් සමාජ සේවක සංගමය සූදානම් කියලා පණිවිඩයක් අපි දෙනවා මේ වෙලාවේදී. රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ රටේ නායකයා කරන්න කවුරුත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා මුණ දෙලා තිබුණ අභාග්‍ය සම්පන්නය. රටේ නායක නෙමෙයි පක්ෂ නායකකමක් තියාගන්න බැරුව හිටියේ. සාකච්ඡා සමිතියකට යනවා හූ කියනවා. කුත්‍ය අධිකාරි මණ්ඩලයේදී සිරිකොතර ගල් ගහනවා. මාතරදී වෙඩි තියාගන්නවා. එක කණ්ඩායමක් නේද? රනිල් වික්‍රමසිංහ මහත්තයා තවදුරටත් ඒ පක්ෂේ නායකයා නොවන බව කියනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයා රට බාර දෙවි 2015 ජනතාව ඡන්ද පොළට ගියේ. ජනමත විචාරණයකින් ව්‍යවස්ථාව සංශෝධනය කිරීම පිළිබඳව ඊයේ මේ රැලිවලදී විවිධ ඉඟිපල වුණා. දේශපාලන පක්ෂ මේ සම්බන්ධයෙන් දරන මතය කුමක්ද? මේ රටට අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් අවශ්‍යයි. මේ රටේ හැමෝටම පිළිගන්න පුළුවන් ජනමත විචාරණයකින් ජනතාව සම්මත කරන හැමෝම පිළිගන්න ලෝකෙට ගැලපෙන නවීන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් පිළිබඳ සිහිනේ අපි සැබෑ කරන්න කැප වෙනවා කියන කාරණේ අපි කියන්න කැමති. මේ ව්‍යවස්ථාවත් වෙනස් කරනවා. මේ ව්‍යවස්ථාවේ ජනාධිපති ක්‍රම වෙනස් කරනවා. අපි ජනමත විචාරණවලට යනවා. අපිට බය නැහැ. අපි ජනමත විචාරණවලට යනවා. ඒකට විරුද්ධ වෙන්නේ ඔය මහින්ද රාජපක්ෂේ කල්ලිය විතරයි. නුදුරේදී මේ පිළිබඳව සියලු පක්ෂ එකතු වෙලා සාමූහික තීන්දුවක් ගනි. ඒ තීන්දුව පිළිබඳව ජනාධිපතිමත් විමසිරිමත් බලා ඉන්නවා. එතුමා කිසිද වෙලාවක බලය රැස් කරගන්න එකතු කරගන්න බලාපොරොත්තු වෙන නායකයෙක් නේ. බලය බෙදා හරින්න බලය බෙදා දෙන්න කැමති නායකයෙක් විදියට ඒ කටයුතු කරයි. අවසාන ඉලක්කය විදියට සියලු ජාතීන්ට එක හා සමානව ජීවත් වෙන්න අයිතිවාසිකම් ලැබෙන සියලු දෙනාගේ විශ්වාසය ගොඩ නැගෙන ව්‍යවස්ථා සංශෝධනයක් සිදුවේ කියලා අපි බලාපොරොත්තු වෙනවා. පාර්ලිමේන්තුවේ 3 දෙනෙක්ගෙන් එම යෝජනාව සම්මත විය යුතු වෙනවා. ඊට අමතරව ජනමත විචාරණයක් පැවැත්විය යුතු වෙනවා. එනිසා ජනතා විමුක්ති පෙරමුණ ඉතා පැහැදිලි අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අත්‍යවශ්‍ය කියන ස්ථාවරයේ ඉන්නෝ. ඒ වගේම ඒ සඳහා ජනමත විචාරණයකට යා යුතුයි කියන ස්ථාවරයේ අපි ඉන්නවා. මේ ජනමත විචාරණයකට නොයා 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ හැටියට කරන්න හදන වෙනසකට තමයි මේ කුරුමානම අල්ලන්නේ. ඒ කුරුමානම එසේ අල්ලන ගමන් තමයි ওই කතාව කියන්නේ. ජනමත විචාරණයකට කොහොමද එන්නේ පළාත් පාලන ඡන්දෙන තියෙන ආණ්ඩුවක්? අද මේක මුඛ්‍යමානද උන්රු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව යටතේ අපිට ලැබිය යුතු අයිතිවාසිකම් හිස්ව ලබා දීමට දේශපාලචින් කටයුතු කළොත් එහි සැබෑ නෛතික භාවය නැති වෙවි. ඒ නෛතික භාවය අපේක්ෂා කිරීමට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් අනිවාර්යෙන් අවශ්‍යයි. විදුලි අර්බුදයක් යලිත් මතුව තිබේද? නිවුස් ෆස්ට් කළ විමසා බැලීමක් මේ. උණුසුම් කාලගුණයත් සමග විදුලිය ඉල්ලුම ඉහළ යාම ප්‍රමාණවත් පරිදි වැසි නොලැබීම මෙන්ම නොරොච්චෝලේ බලාගාරයේ වරින් වර බිඳ වැටීම ඇතුළු හේතු මුල් කරගෙන මේවන විට විදුලිය සැපයීම අභියෝගයකට ලක්ව තිබෙනවා. විදුලි බල හා පුනර්ජනනීය බලශක්ති අමාත්‍යාංශය පවසන්නේ මේවන විට ජල විදුලි උත්පාදනය රටේ විදුලි අවශ්‍යතාවයෙන් 10%කට සීමා වී ඇති බවයි. ඒ අනුව වැඩි විදුලිය ප්‍රමාණයක් තාප බලාගාර මගින් ලබා ගැනීමට සිදුව ඇති අතර ඉන් 20%ත් අතර ප්‍රමාණයක් ලබා ගන්නේ පෞද්ගලික අංශයෙන්.
නොරොච්චුවේ පළමු වැනි ජන යන්ත්‍රය තවදුරටත් අක්‍රීයව පවතිනවා. මීදුරු මුල කසල කඳ කඩා වැටීමෙන් නොරොච්චුවේ කෙරවල පිටිය හරහා කුළුණවට දිවෙන අධිබලතේ සම්ප්‍රේෂණ මාර්ගයටද හානි සිදු වුණා. අපේ උපරිම වශයෙන් ජල විදුලි නිෂ්පාදනය සීමා කරලා තිබෙන්නේ සමස්ත විදුලි අවශ්‍යතාවයෙන් 8ක් 10ක් තමයි අපි ජල විදුලියෙන් නිෂ්පාදනය කරේ පවතී. මේ කුණු කන්ද නායම් නිසා අපි විශේෂයෙන්ම කැරවල පිටිය නොරොච්චෝරිස් අධිසාවෙන් කොළඹට විදුලි එන 132 සම්ප්‍රේෂණ පද්ධතිය එක පුරුණා ඇලවලා තිබුණා. මේ නායමට හසු වෙලා ඒ අනුව අපි කුළුණ සම්පූර්ණ ගලවලා අලුතෙන් සකස් කරගෙන යනවා. දැන් අපට නොරොච්චෝරි දිසාවෙන් නිෂ්පාදනය කරන විදුලිය කොළඹට ගේන ක්‍රමයක් නැහැ. ඒ නිසා ජල විදුලි බලාගාරවල විදුලි නිෂ්පාදනය කරන්න. සුරින් බටකුඩ මහතා පැවසුවේ අර්බුදයට කෙටි කාලින විසඳුමක් ලෙස පෞද්ගලික අංශයෙන් කුලි පදනමට මෙගාවොට් 1 බැකින් වන ජංගම විදුලි ජනන යන්ත්‍ර 60ක් ලබාගෙන ඇති බවයි. අගෝස්තු මාසයේ වන විට එවැනි විදුලි ජනන යන්ත්‍ර 50ක් මිලට ගැනීම සඳහා අමාත්‍යාංශය ටෙන්ඩර් කැඳවා තිබෙනවා. මීට අමතරව අද සිට පෞද්ගලික අංශයේ කර්මාන්ත ශාලාවලට උපදෙස් දී ඇත්තේ ඔවුන්ගේ ජනන යන්ත්‍ර ක්‍රියාත්මක කරන ලෙසයි. අපි ළඟ 275ක් විතර කර්මාන්ත කරුවන් ලියාපදිංචි කරලා තිබෙනවා. ඒතර මේ 275ට අපි අවශ්‍ය ඒ මීටර හයි කරලා ඒගොල්ලන්ගේ තිබෙන අමතර ජනන යන්ත්‍ර ක්‍රියාත්මක කරනවා නම් අපි විශේෂ මුදලක් ගෙවන්න සැලසුම් කරලා තිබෙනවා. සාමාන්‍යයෙන් ඩීසල් ජනන යන්ත්‍රයක් පාවිච්චි කරනකොට රුපියල් 28ක් 30ක් විතර තමයි විදුලියකේ හදන නිෂ්පාදන පිරිවැය යන්නේ. ඉතින් අපි ප්‍රතිපත්ති තීන්දුව කරා රුපියල් 36ක් ගෙවන්න. අපි තවත් මෙගාවොට් 50ක ජන යන්ත්‍ර 50ක් ජංගම ජන යන්ත්‍ර 50ක් වලදී ගන්න දැන් ටෙන්ඩර් කරනවා තිබෙනවා. දැන් මේ දැනන මෙගාවොට් 60ක් අපිට ගන්න තිබෙනවානේ. ඒ වගේ ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ මෙගාව 50ක් එනවා. ඒ විතර අපි බලාපොරොත්තු වෙන ලබන අගෝස්තු වෙනකොට මේ ජන යන්ත්‍ර 50ක් අපේ පද්ධතියට අවශ්‍ය නම් සම්බන්ධ කරගන්න. විශේෂඥ කියලා දෙනවා රටේ හිරු වෙලියෙන් මෙගාවොට් 20000ක් නිෂ්පාදනය කරන්න පුළුවන්. පායන කාලෙට ජලාශ හිඳෙනවා. ඉතින් අපි කියන්නේ පෑවුවත් ලයිට් දෙන්න විදුලිය දෙන්න පුළුවන්. වැස්සත් විදුලිය දෙන්න පුළුවන් රටක් මේක. කනගාටුට කාරණේ තමයි මේ දෙකම වෙනකොට රටේ ජනතාවට සිද්ධලා තිනවා මේ නවීන තාක්ෂණය හඳට යන කතා කරන රටක් මේ අපිට කියනවා විදුලි බල මණ්ඩලයෙන් ජනතාවට කියනවා ලක්ෂ ගණන් මේ පුවත්පත් දෙන්නින් දාලා විදුලිය අවම පරිහරණය කරන්න කියලා. ඉතින් රටේ රටක දියුණුව කියලා කියන්නේ විදුලිය අවම පරිහරණය කිරීමක් නෙමෙයි. රටක ජනතාවට උපරිම දෙන්න ඕන එයාගේ පහසුකම් එයාගේ දෛනික ජීවිතයට අවශ්‍ය විදියට විදුලිය පරිහරණය කරන අවස්ථාවක් දෙන්න. මේ රටේ එහෙම ගන්නේ නැහැ නේ. 2017 වසරේ මේ ප්‍රශ්නේ ඇති වෙන බව ඉතා පැහැදිලිව දන්නවා. මොකද 2010 පමණ ඉඳන් ලංකා විදුලි බල මණ්ඩලය සකස් කරපු සැලසුම්වල දිගුගානන සැලසුම්වල තිබුණු දුර්වලකම් අඩුපාඩු නිසා තමයි 2017 වෙනකොට මේ අර්බුදකාරී තත්ත්වය ආවේ. විදුලි බල මණ්ඩලය යෝජනා කරපු එකම විසඳුම සාම්පූර්වල ගල්ලඟුරු බලාගාරයක් හදන එක. ඒ සැලැස්මේ තිබුණු අඩුපාඩුකම නිසා ඒක කෙරුණෙත් නැහැ, වෙන විකල්ප සිද්ධ වුණෙත් නැහැ. දැන් අද වෙනකොට අපේලා දින ප්‍රශ්නය වාර්ෂිකව වැඩි වෙන ඉල්ලුම සපුරාලන්න නියමිත වෙලාවල් වලට අලුතෙන් විදුලි බලාගාර හැදුවේ නැතිකම පිළිබඳ ප්‍රශ්නයක්. නමුත් ඒකට වග කියන්න වෙන්නේ, ඒකට වග කියුතු බවට පත් වෙන්නේ, ඒකෙන් පීඩාවට පත් වෙන්නේ මේ රටේ පාරිභෝගිකයා සහ රට සමස්තයක් විදියට. ලංකාවේ විදුලි බල ශේෂ්ත්‍රයේ ගොඩ ඉංජිනේරුව මැදිහත් වෙලා ඒ වගේම දූෂිතයෝ මැදිහත් වෙලා විදුලි බල ශේෂ්ත්‍රයේ ඉතිහාසයේ විශාල අර්බුදයකට ගෙනිච්චා. අදටත් ඔය ගොඩ ඉංජිනේරුව අපිට පේනවා පාර්ලිමේන්තුවේම කතා පවත් කණ්ඩව අපේ විදුලි බල ශේෂ්ත්‍රයට එල්ල කරපු බලපෑම් නිසා තමයි මේ ඩීසල් මාෆියාවක් ශක්තිමත් වෙලා විදුලි බල මණ්ඩලයත් ඒ ශේෂ්ත්‍රයත් අර්බුදයට ගියේ. ඒතුයි මේ සම්බන්ධයෙන් වෙච්ච විධිමත් සැලැස්මක් මම 2015 අගෝස්තු මාසයේදී ඉදිරිපත් කළා. ඒ වගේම විදුලි බල ඉල්ලුමට සැපෙන විදිය බලාගාර හැදීමම නෙවෙයි විසඳුම. අපි විදුලිය ඉතිරි කිරීම මගින් ඉල්ලුම කළමනාකරණය කිරීම මගින් ඒ කටයුත්තට මුහුණ දී යුතුයි. වෘත්තීය සමිති මේ විදුලි බල මණ්ඩලයේ තෙල් සංස්ථා වගේ තැන්වල තියෙන වෘත්තීය සමිති මේ තමන්ගේ වෘත්තීය අයිතිය ශක්තිමත් කරගන්න, පඩිපත වැඩි කරගන්න, බලය වැඩි කරගන්න ක්‍රියා කරන්න නැතුව ජාතික වගකීමකින් යුතුව ක්‍රියා කළ යුතුයි කියලත් මම හිතනවා. අපිට පෙනෙමින් තිබෙන්නේ ලංකාව බලශක්ති අර්බුදයකට තල්ලු කරලා මේ අර්බුදය තුළ අති දැවන්ත ලාභ ලබා ගැනීමේ ක්‍රියාවලියක් විදුලි බල මණ්ඩලයේ නිලධාරීන් කීප දෙනෙකුත් අමාත්‍යාංශයේ ලේකම් සුරේන් බටගොඩ මහත්මයා ඇතුළු කණ්ඩායමකුත් අමාත්‍යවරයාගේ සහ දේශපාලන නායකත්වයේද අනුදැනුම සහිතව මේ වන විට ක්‍රියාත්මක කරමින් තිබෙනවා. ලංකාවේ මේ විදුලි අර්බුදයට පහුගිය අවුරුදු දෙකහමාර තුළ උත්තර හොයන්නට පුනර්ජන්නීය බලශක්ති අමාත්‍යාංශයට හැකියාව ලැබිලා නැහැ. මේ කණ්ඩායම විසින් සිදු කරලා තිබෙන
දීර්ඝ කාලයක් සිදු කරමින් සිටින මේ ක්‍රියාවලිය වළක්වන්නට දේශපාලන මැදිහත්වීමක් අවශ්‍ය වෙලා තියෙනවා. එහෙම නැත්නම් ඒ දේශපාලන මැදිහත්වීම සිදු කරන ලෙස මේ රටේ විදුලි බල ශේෂ්ත්‍රයේ භාරව සිටින අමාත්‍යවරයාට සහ දූෂිත නිලධාරීන්ට ගෙදර යන්නට කියන පණිවිඩය රටේ බලපෑම් කණ්ඩායම් විසින් තීරණාත්මකව ලබා දිය යුතුව තිබෙනවා. මහබැංකු බැඳුම් කර ගණතුණු විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ දූෂණ විරෝධී හඬ සංවිධානයේ කැඳවුම්කරු වසන්ත සමරසිංහ මහතා අද සාක්ෂි දුන්නා. වසන්ත සමරසිංහ මහතා අද කොමිසම හමුවේ සාක්ෂි දෙමින් කියා සිටියේ වංචාව සිදු වූ බව කියන ගනුදෙනුවට පර්පචුවල් ට්‍රෙෂරිස් සමාගම කල්තියා සූදානම් වූ බවයි. එම ගනුදෙනුවට පෙර සමාගමේ ගනුදෙනු මහබැංකුවෙන් විමසීමෙන් ඒ පිළිබඳව තොරතුරු සනාථ කරගත හැකි බව ඔහු පෙන්වා දුන්නා. මේ අතර හිටපු මහබැංකු අධිපතිවරයාගේ පෞද්ගලික ගනුදෙනු වාර්තාවක්ද සමරසිංහ මහතා අද කොමිසමට ඉදිරිපත් කළා. එෙහිදී විරෝධය පළ කරමින් පර්පචුවල් ට්‍රෙෂරිස් සමාගම සහ අර්ජුන මහේන්ද්‍රන් මහතා වෙනුවෙන් පැනේ සිට නීතිඥවරුන් කියා සිටියේ එම කොමිසමේ විෂය පතයට අදාළ නොවන බවයි. නමුත් මහේන්ද්‍රන් මහතා ප්‍රශ්නගත බැඳුම් කර ගනුදෙනුවේදී හැසිරුණු ආකාරය පිළිබඳ අවබෝධය කර ගැනීමට එය උපකාරී වනු ඇතැයි වසන්ත සමරසිංහ මහතා පෙන්වා දුන්නා. රටම දන්න හොරු ඉන්න හොරකම් කරපු විදිය තියෙන හොරකම් කරපු සල්ලි තියෙන හොරු නිදැල්ලේ ඉන්න ලොකුම හොරකම මේක රටේ. මේ රටේ ජනතාවගේ සල්ලි හොරා කාපු මිනිසුන් නිදහසේ ඉන්න මේ රටේ නීතිය ඉඩ නොතිබයි කියලා අපි විශ්වාස කරනවා. නිසා හොරු රකින්න හොරුත් එක්ක එකතු වෙලා මේ මහබැංකුව කොල්ලකාපු මිනිස්සු රකිමින් ඉන්න මිනිස්සුත් එක්ක එකතු වෙලා මේ වෙමින් තියෙන වංචාව දූෂණය නවත්තන්න දූෂණ විරෝධී හඬ සංවිධාන සභාව ගෙනියන අරගලය අපි ඉදිරියට ගෙනියනවා. මේ අතර මහබැංකුවේ හිටපු නියෝජ්‍ය අධිපති ආචාර්ය ඩබ්ලිව් ඒ විජේවර්ධන මහතා අද සිව්වන දිනටත් සාක්ෂි දුන්නා. එහිදී ඔහු පෙන්වා දුන්නේ විනිවිද භාවයකින් යුත් වෙන්දේසි ක්‍රමයට වඩා ඍජු තැන්පත් ක්‍රමයේදී දූෂණ අක්‍රමිකතා සිදුවිය හැකි ප්‍රවණතාවයේ ඉතා වැඩි බවයි. රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව විසින් ඍජු බැඳුම් කර නිකුත් කරන අවස්ථාවේ ඇතැම් තීරණ ගැනීම මුදල් අමාත්‍යංශ උපදෙස් අනුව සිදු වූ බව මෙහිදී හෙළි වූ තවත් කරුණක්. අනාරක්ෂිත දුම්රිය හරස්මාර්ග හෙවත් ශ්‍රී ලංකා දුම්රිය සේවය විසින් පවත්වාගෙන යන මරු කපුලු හේතුවෙන් ජීවිත අහිමිවීම පිළිබඳව වැඩි අවධානයක් යොමු වන්නේ එකවර එකම ස්ථානයකදී මරණ වැඩි සංඛ්‍යාවක් සිදුවන අවස්ථාවලදී. එවැනි අවස්ථාවලදී අදාළ අනාරක්ෂිත තත්ත්වයන් සපුරා දුරු කරන බවට වගකිව යුත්තන් දෙන සහතික වැස්සේදී ගෙවල් තැනීමට වඳුරන් කරන කතිකාවන් බඳුවන හෙයින් අනාරක්ෂිත දුම්රිය හරස්මාර්ග ආශ්‍රිත අනතුරු සාමාන්‍ය තත්වයෙහිලා සැලකීමට දුම්රිය මාර්ග සමීපයේ පදිංචි ජනයාට සිදුව තිබෙනවා. ප්‍රවාහන හා සිවිල් ගුවන් සේවා අමාත්‍යාංශය විසින් ගෙන ඇති තීරණයකට අනුව ඉදිරියේදී අනාරක්ෂිත දුම්රිය හරස්මාර්ග 200ක් ආශ්‍රිතව විධිමත් ආරක්ෂිත ගේට්ටු සවිකිරීමට නියමිතයි. ස්වංක්‍රීය එවැනි ගේට්ටු 200ක් සැපයීම සවිකිරීම හා පරීක්ෂා කර බහර දීමේ ටෙන්ඩරයක් දුම්රිය දෙපාර්තමේන්තුව විසින් අවසන් වරට ප්‍රදානය කර ඇත්තේ 2014 වසරේදී. එම කොන්ත්‍රාත්තුවේ වටිනාකම ඇමරිකානු ඩොලර් මිලියන 6.4 ඉක්මවනවා. එහිදී ප්‍රසම්පාදන පිළිවෙත් අනුගමනය කෙරී ඇතත් මෙවර ඉන් පරිබාහිරව කොන්ත්‍රාත්තුව බාර දීමට තීරණය කෙරී තිබෙන්නේ 2014 වසරේදී අදාළ කටයුත්ත කළ සමාගම් දෙකටමයි. එම සමාගම් දෙකම මොරටුව විශ්වවිද්‍යාලය යටතේ පිහිටුවා තිබෙන බව 2014 වසරේ ප්‍රසම්පාදන ක්‍රියාවලියට අදාළ ලිපිලේඛන වලින් කියා පානවා. එහෙත් විමර්ශන කළ සොයා බැලීම් වලින් තහවුරු වූයේ එවැනි සමාගම් දෙකක් මොරටුව විශ්වවිද්‍යාලය යටතේ නොමැති බව. එබැවින් විශ්වවිද්‍යාලයේ කීර්තිමත් නිලනාමය ඇඳාගෙන හොර රහසේ සමාගමක් අටවා ගැනීම පිළිබඳව පරීක්ෂණ කරන්නයි ඉල්ලා පොලිසිය හමුවට යාම මොරටුව විශ්වවිද්‍යාලයේ පාලනාධිකාරියට පැවරෙන අත්හළ නොහැකි වගකීමක්. විශ්වවිද්‍යාලයේ නම ඇඳාගෙන පිහිටුවාගෙනු සමාගම් දෙක 2014 වසරේදී රුපියල් මිලියන 837ක වටිනාකමකින් යුත් අදාළ ටෙන්ඩරය හිමි කරගෙන තිබෙන්නේ ඥාති සංග්‍රහයක් ලෙස වීම විශ්වවිද්‍යාලයේ කීර්තිනාමයට කෙරුණු බරපතල හානියක්. වැඩිදුර තොරතුරු හෙට විමර්ශන තුලින්. අයාලේ යන සුනකීන් සපා කෑමෙන් බරපතල තුවාල ලැබූ වයස අවුරුදු 6ක දරුවෙකු ගම්පොළ ශික්ෂණ රෝහලේ ප්‍රතිකාර ලබනවා. ගම්පොළ බෝතලපිටිය ප්‍රදේශයේ පදිංචි මොහමඩ් කුෂ්මාන් පෙරේදා පල්ලියට ගොස් නැවත එමින් සිටියේදී අයාලේ යන සුනකීන්ට හසු වී තිබෙනවා. ප්‍රදේශවාසීන් මැදිහත් වී දරුවා බේරාගෙන ගම්පොළ ශික්ෂණ රෝහලට ඇතුළත් කර ඇති අතර රෝහල් ප්‍රකාශකයෙකු සඳහන් කළේ දරුවාගේ සිරුරේ ස්ථාන 40ක පමණ තුවාල ඇති බවයි. එය සිහිල නැති වෙලා තියෙනවා. ඔළුව කකුල හැම තමාම කාලා බල්ලා හපනවා කියන්නේ එකතරනේ. මෙයා මේ පොඩි එක්කෙනාව එහමම
හම්ටින් කරලා වගේ තියන්නේ මේ වගේ බල්ලෝ නිසා එක ළමයෙක් අපිට නැති කරගන්න බැ මේ මගේ බබාට වුණා වගේ කාටත් වෙන්න හොඳනේ ඒකයි මට ඕනේ මේ බළු රංචුවට හවුන එළුවෙක් කාලා තියෙනවා මේ කුකුලා විතර පස් දෙනෙක් විතර කාලා ඉතින් ඒ වගේ මේ පූසෝ විතර 10ක් විතර මේ හපලා තියෙනවා ඉතින් ඔය වගේ මේ මේ ගම්පල පළාතේම තියෙනවා 3-400ක් තියෙනවා බල්ලෝ මේ යන යන තැනවල ඔක්කොම මේ අපි නගර සභාවට ටෙක්ස් ගෙවනවා ඉතින් ඒ වගේ ගෙවනකොට ඉතින් මේ බලධාරීන්ව මේ බැලුව නැත්තම් අපිටත් බයයි දැන් අපි හරියටම කියන්නේ මේ බලධාරීන්ට අපිට හරියටම මේකට විසඳුම් හොයලා දෙන්න කියලා වසර ගණනාවක සිට ගම්පොළ සුනකීන් බහුතරයක් ජීවත් වන්නේ පාසල් රෝහල් ඇතුළු පොදු ස්ථානවල හා මහමගයි ජල බීතික රෝගයෙන් සිදු වූ මරණ රසක්ද ප්‍රදේශයෙන් වාර්තා වී තිබෙනවා මුලින්ම මට කියන්න තියෙන්නේ බල්ලොත් එක්ක බෑ කියලා ගම්පල නගරේ අවටත් ගම්පලේ නගරේ ඇතුළත් බල්ලෝ 300 කට අධික ප්‍රමාණයක් ජීවත් වෙනවා නිකරුණේ ගැවසන බල්ලෝ දැන් ගම්පල ප්‍රදේශයේ විතර නෙවෙයි සෑම ප්‍රදේශයකම වගේ දැන් මේ පුස්සල්ලා පාරදක අද ප්‍රදේශවලත් ඒවා තියෙනවා ඒකින්ද අපි බලධාරීන් ගිල්ලා සිටින්නේ මේ වහම මේකට පියවරක් අරගෙන මේ බල්ලොන්ගේ ප්‍රශ්නෙට විසඳුම් ලබා දෙන්න කියලා වෙලා ගම්පල නගරයේ සැරිසරන සුනකීන් අල්ලා වන්දයාකරණයට ලක් කිරීමේ ව්‍යාපෘතියක් ජල බීතික රෝගය තුරන් කිරීම සඳහා වූ පශු වෛද්‍ය එකමුතුව අද ආරම්භ කළා දැන් ඊ අපි ඊ ආරංචිච්ච ගමන් අද ඇවිල්ලා මේනකොට අපි සතුන් ඉන්න සියලුම සුනක ගැහැණු සත්තු පිරිම සත්තු වන්දයාකරණය කරනවා ඒ වගේම මේ සතුන්ට ජල බීතිකෙන්වත් ලබා දීම වැඩසටහනක් මේ දිර ක්‍රියාත්මක කරනවා ඉතින් අපි ඉල්ලීමක් කරනවා පුළුවන් නම් මේ මේ වගේ පළාත් පාලන ආයතන අර්බුද තියෙන තැන්වල ඒ අදාළ පළාත් පාලන ආයතන වලිනුත් මේකට උදව් කරන්න පුළුවන් නම් අපිට මේ වැඩසටහන ඉතාම ශක්තිමත් ක්‍රියාත්මක කරන්න පුළුවන් මේ සුනකින් ප්‍රමාණය වන්දියාකරණය කරන හෝ වෙනත් වැඩපිළිවෙලක් හරහා සුනකින් අවම කිරීම නැත්නම් සුනක ඝනත්වයේ අඩු කිරීමේ වැඩසටහන ඊතරම් සාක්‍රීය නැති බවක් එහෙම නැත්නම් ඒ සඳහා ප්‍රමාණවත් සම්පත් රටේ නැති බවත් අවශ්‍ය කාර්ය මණ්ඩලයේ රටේ නැති බවක් තමයි මේ අපිට දැනගන්න ලැබෙන්නේ එක දවසකට මේ වැඩසටහන් දි කරන්න පුළුවන් සුනකයෝ 10ක් 15ක් වගේ ඊටාම ඉන්න සේවක මණ්ඩලයත් එක්ක සුළු ප්‍රමාණයක් නගරයක ඉන්න සුනක සංඛ්‍යාව 3000ක් 4000ක් වගේ ඉතින් ඔය වගේ ලොකු ප්‍රමාණයක් ඉදින්දි ඊටාම පොඩු ප්‍රමාණයක් වන්දයාකරණය කරා කියලා මේක පාලනය වීමක් සිද්ධ වෙනවා අඩුයි නුවරඑළිය ආර්ථික මධ්‍යස්ථානයේදී පිරිසක් පුද්ගලයෙකුට පහර දී තිබෙනවා. පොලිසිය පැවසුවේ පහර දීමට සම්බන්ධ සැකකරුවන් සොයා මෙවන් විට පරීක්ෂණ ආරම්භ කර ඇති බවයි. නුවරඑළිය ආර්ථික මධ්‍යස්ථානයේ දෛනික වෙළඳාම් සඳහා තොග වශයෙන් නිෂ්පාදකයන්ගෙන් මිලදී ගන්නා එළවලු වලට නිශ්චිත මිල ගණන් නියම කිරීම සම්බන්ධයෙන් ඇති වූ මත ගැටුමක් මෙම පහර දීමට හේතු වී ඇතැයි අප වාර්තාකරු සඳහන් කළා. කතා කරලා තියෙනවා මේ කැරට් වල මිල සම්බන්ධ සුවදව තමයි කතා කරලා තියෙන්නේ. නමුත් ඒක ඉතින් අවසන් වෙලා නැවත පහුවෙදා දවස් මෙයා මේ ඒ කඩේ අයිතිකාරයා මේ හවස 4ට විතර මේ මගේ දරුවා ඉන්න වෙලාවේ තනි කරලා මේ වගේ අමානුෂ්‍ය ලෙස පහර දීම සම්බන්ධයෙන් තමයි අපි ඒ අවස්ථාවේ මම දරුවා බේරා ගැනීම සඳහා තමයි මම ඉදිරියට ගියේ. පහර දීමෙන් තුවාල ලැබූ ව්‍යාපාරිකයා මහනුවර මහරෝහලට ඇතුළත් කර තිබෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායම සමග කටයුතු කිරීමට අවස්ථාවක් ලැබීම සතුටට කරුණක් බව ශ්‍රී ලංකා ක්‍රිකට් වේගපන්දු යවන්නන්ගේ නව උපදේශක ඇනල් ඩොනල් පවසනවා. ඔහු අද ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේදී පැවති මාධ්‍ය හමුවකට සහභාගී වුණා. එංගලන්තයේදී ආරම්භ වීමට නියමිත ශුරයන්ගේ කුසලන එක්දින ක්‍රිකට් තරගාවලිය වෙනුවෙන් ඇලන් ඩොනල්ඩ් ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ වේගපන්දු යවන්නන්ගේ උපදේශකවරයෙකු ලෙස පත් කර තිබෙනවා. මෙවැනි තනතුරක් ලබා දීම පිළිබඳව මම සතුටට පත් වෙනවා. එංගලන්තයේ රැඳෙන ශ්‍රී ලංකා කණ්ඩායම ඉතාම හොඳ කණ්ඩායමක්. ඒ වගේ කණ්ඩායමක් එක්ක වැඩ කිරීමට ලැබීම සතුටක්. මම උනන්දුවෙන් බලා ඉන්නවා මට මේ ලැබිලා තියෙන අභියෝගය පිළිබඳව. මම වැඩ බාරගත්තා කියලා හැමදේම එකපාර වෙනස් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එහෙම නෙමෙයි සාමාන්‍යයෙන් වෙන්න ඕනේ. ඊළඟ සති කිහිපය තුළ මම සෑම ක්‍රීඩකයෙකුම නිරීක්ෂණය කරනවා. මාලිංග මැච් ෆිට්නස් නෑ ෆිසිකල් ෆිට්නස් 100%ක්ම හොඳයි. ඒ කියන්නේ 10 ඕවර් මැච් ෆිට්නස් එක අපි ඉල්ලලා තියෙන්නේ. එයාව අපි ක්‍රමක්‍රමයෙන් ඕවර් 6 8 10 දාන්න වැඩසටහනක් ලැස්ති කරලා තිනවා. IPL තරගාවලියේ කණ්ඩායමට ක්‍රියා කිරීම අපිට වාසියක් කියලායි අපි තාක්ෂණ පැත්තෙන් දකින්නේ. මොකද එයා තරගයක ඉන්නේ උණුසුම් තරගවල ඉන්නේ. මාලිංගට ලොකු මොනාක් තියෙනවා. එයාට ගහන්න පුළුවන් ෆිට් වෙලා එක මැච් එකද මේ මැච් එක ගහලා දිනලා දෙනවා කියන පැහැදිලි ඒ අදිෂ්ඨානයෙන් ඔහු ලංකා කණ්ඩායමට එකතු වෙන්නේ.
ඊයේ මැයි දින රැලියකට පැමිණි අයකු මහමග හැසිරුණු ආකාරය තුළ දසුන් පෙළක් මේ වන විට සමාජ වෙබ් අඩවිය ඔස්සේ වේගයෙන් ප්‍රචලිත වනවා. ඒ දර්ශන පෙළත් සමගින් රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය අපි අවසන් කරනවා. අයබෝන්.